කොහමද? ලාභද? බෑය දැන් කීයද? දැන් සතුටුද කියලා තමයි අහන්න වෙන්නේ. හරියට හරි. ඔබ හරි. සතුටුද කියලා අහන්න වෙනවා. நாங்கள் எல்லோரும் ஒன்றா வாழ வேண்டாம். வேண்டும். ඔය පොඩ පොඩ දන්නේ නැද්ද? ඩාම් වෙනවා ඩූම් වෙනවා. ටක් ගාලා වැරදෙනකොට කියන්න ඕන. Yeah. සහෝදර සහෝදරි போல வாழ வேண்டும். බුලත් කොල්ලෙන් පොහොට්ටුවෙන් බැරනම් අලි පුකෙන් ගල් ගහලා පැන්නුවා යන්න මැති සබෙන් රතු සාඩක දැක්කම බලන්නේ ඇයි ඇහැ කොනෙන් මචං ඇවිද ගන්න පණ නෑ පොඩ්ඩක් අල්ල ගනින් කරෙන් කඩදාසි කොළ සල්ලි උගන්ඩාවේ බලලා ඩෙසර්ට් එකට ගනින් අයිස්ක්‍රීම් එකක් වැනිලා මොළ හතෙන් වැඩ දෙන්නේ මල යන්ඩි බැසිලා හෙල්ප් එකට මගේ එකා ඉන්නෝ බටලන්දේ රනිලා වැදිලා පදම බයෝ පාර මැද යුද නාකි දන්නේ නෑ උන් කියවන හුද කැලණියේ නයි ඇහි විශාල ශබ්ද ඉස්සර වයිපට දියම් බෙහෙත් පෙත්ත ඉපට දියම් බෙහෙත් පෙත්ත. මම සිංහල, මම මුස්ලිම්, මම දෙමළ. ඒ කාලේ ඉවරයි. ඒ කාලේ ඉවරයි. ඒ කාලේ ඉවරයි. මයි කයිද රෝස් පම්බයි තක්සලා ක්‍රයි පුත්තලම වලෙන්නේ මයි පොයිසනා හයි දෝනි ඇයි සද වහලා හිරුනිකා ඇයි මල්ලි දාලා ආවේ හිල්ලුන ජොකා. සල්ලි මාල වයින් සිරන්ති මගේ නෝටි බය ඒවි පයින් පැඩ සිය උන්ට ඕඩි දෙයියෝ බලයි අයි පුටුව අල්ලගනි බේබි මල්ටි බැරල් ගැහුවා මැද මුල්ලේ රෑට පාටි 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 මැද මුල්ලේ රෑට පාටි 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 මැද මුල්ලේ රෑට පාටි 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 ගහලා සූර් වෙන්න සූස්ති අපි බෝර් කරා කාන්ති මම රාජපක්ෂ හුත්තෝ yeah. මෝස්තරේ සුදු සරමේ සාටකේ සලාල කතාව කේන්දරේ සෙන්න සුරු මුදුන් එන වෙලාව කූලින් ෆෑන් ඒසි තියාගනි ලබ්බ බලපන් නුවර එළිය වගේද තංගල්ලේ සීතල බෝතල් කළ පානීය ජලය දාලා කේතල් ලුණු කරලා ගැහුවේ ෆයිසර් සයිනෝ පාම් ලේබල් මෝටර් පාස්කු කළු ජූලි රටම කේවල් I am devil of Ceylon සල්ලි මාල වයින් කොල්ලෝ ගෙයින් එන්නේ පොළු අරන් බයියෝ ඒවි පයින් දෙන්න වයින් කසියා ගොටු පෙරක් දෙයෝ එන්න අයිත් අයියෝ මුන් අඬ හොටු පෙරන් සිරා හැදුවේ බයි රෑට පාටි දාමු හඳ බලන් හඳ බලන් සල්ලි මාල වයින් කොල්ලෝ ගෙයින් එන්නේ පොළු අරන් බයියෝ ඒවි පයින් දෙන්න වයින් කසියා ගොටු පෙරන් දෙයෝ එන්න අයිත් අයියෝ මුන් අඬ හොටු පෙරන් සිරා හැදුවේ බයි රෑට පාටි දාමු හඳ බලන් තග් ලයිෆ්. දැන් ගල කැපුව එක උන් දන්නේ නෑ. රනිල් වෙන්න ඇති. Prophetessa Productions. ඉතින් ඇයි hina වෙන්නේ? මං එහෙම හිතලා නෙවෙයි කිව්වේ. තිමිර.